AI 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 AI. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරමු ඔයාගේ වැඩේට ගැලපෙන හරිම AI එක කොහොමද තෝරගන්නේ කියන එක ගැන. ඉතින් එදිනෙදා පාවිච්චියට හොඳම AI එක ටූල් එක තමයි Gemini and ChatGPT කියලා කියන්නේ. ඉතින් ඔයාලට මෙන්න මේ AI tools දෙක ඔයාගේ එදිනෙදා පාවිච්චි කරන ඕනම වැඩකට පාවිච්චි කරන්න පුළුවන් all rounder කෙනෙක් තමයි මේ Gemini and ChatGPT කියලා කියන්නේ. ඉතින් ඔයා AI mainly use කරනවා නම් coding වලට. ඉතින් coding වලට හොඳම tool එකක් තමයි Claude කියලා කියන්නේ. Claude AI එක තමයි ඔයාට coding වලට සම්බන්ධව තියෙන හොඳම AI එක මේ වෙද්දි. ඉතින් ඔයා සර්ච් මොන හරි දෙයක් සර්ච් කරගන්න ඕන වුණාට පස්සේ Google එකේ ගිහිල්ලා සර්ච් කරාට පස්සේ ඔයාට යන්න වෙනවා ඒ සයිට්ස් ඇතුළට ගිහිල්ලා ඒ අදාළ දේ හොයාගන්න ඔයාට ඇතුළට යන්න වෙනවා. ඉතින් එහෙම නැතුව ඔයාට මේක පහසුවෙන්ම හොයාගන්න පුළුවන් එක AI tool එකක් තමයි Perplexity කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ Perplexity කියන AI tool එකෙන් ඔයාට ඔයාගේ සර්ච් කරගන්න මොන හරි දෙයක් සර්ච් කරගන්න ඕන නම් ඒ AI එක විසින් ඒ අදාළ කන්ටෙන්ට් ඇතුළට ගිහිල්ලා රීඩ් කරලා ඔයාට අදාළම අවුට්පුට් එක ඔයාට ලබා දෙනවා. එතකොට අර Google එකේ ගිහිල්ලා ඔයා සර්ච් කරලා ගන්න මැනුවල් ප්‍රොසෙස් එකට සරලවම ලේසි කරලා ඔයාට මේකෙන් ගොඩක්ම ඉක්මනින් ඔයාට අදාළ දේ සර්ච් කරලා ලබා ගැනීමේ හැකියාව තියෙනවා.